සුබ දවසක් යාළුවනේ. අද වීඩියෝ එකකින් අපි මේ වගේ මේ පරණ රෙදි වලින් මේ වගේ ලස්සන පාපිසක් මහන විදිය බලමු. මේක මේ රෙදි නිකන් අර බෙලෝන වගේ රෙද්දෙන් මම මේ මහලා තියෙන්නේ. මේකට යටට අරන් තියෙනවා මේ කලිසම් පරණ කලිසම් රෙද්දක් ඝනකම. ඒක අඟල් 14ක් හරි 15ක් හරි වගේ දිග රෙද්දක් අරගෙන තියෙන්නේ. ඒක දෙකට නමලා මේ රවුමක් කපලා ඊට පස්සේ මේ පරණ ඔය නයිටි වගේ දේවල් අනේ වගේ පරණ රෙදි වලින් තමයි මම මේක මහලා තියෙන්නේ. ඉතින් අපි මේක බලමු මේ මහන විදිය. ඒ වගේම channel එකට subscribe කරලා නැත්නම් ඔයගොල්ලෝ අලුත් මේ channel එකට අලුත් එක්කෙනෙක් නම් channel එකට subscribe කරන්න කියලා ආරාධනා කරනවා. මේ සතියකට සැරයක් මේ වගේ ප්‍රයෝජනවත් වීඩියෝ එකක් මම අප්ලෝඩ් කරනවා. ඉතින් මේ හැම එකම ඔයාලට බලන්න පුළුවන්. දැනටමත් වීඩියෝ 100කට 100ක් වගේ අප්ලෝඩ් කරලා තිනවා. ඉතින් ඒවත් බලන්න කියලා ආරාධනා කරනවා. අපි දැන් බලමු මේක කොහොමද බලන්නේ කියලා. මේ විදිහේ පරණ කලිසම් කකුලක් කපාගෙන මේක දෙකට නමලා මේකෙන් මේ රවුමක් කපා ගන්න ඕන. මේක අඟල් 14ක් 15ක් දිග වෙනවා. කලිසම් කකුල අඟල් 14ක් මේක අඟල් 15ක් තියෙනවා. මේ විදිහට දෙකට නමලා මේක කපා ගන්න ඕනේ. මේ වගේ පරණ රෙද්දක් අරගෙන මේක මේ ඇදෙන වෙලුණ රෙද්දක්. මේකෙන් අඟල් දෙකක විතර මේ පටි කපා ගන්න ඕනේ. දැන් මේ වගේ අල්පිනිටි ගහලා මේක වටේට මේක වටේට මෙහෙමක් ගහන්න ඕනේ. ඊට පස්සේ මේක අනිත් පැත්තට මෙහෙම නමලා මහන්න ඕනේ. පයිපින් එකක් වගේ. අනිත් පැත්තට නමලා මහන්න ඕනේ. දැන් මේක මෙහෙම මේ අනිත් පැත්තට නමලා පයිපින් එක වගේ මහන්න ඕනේ. දැන් මේක වටේටම මෙහෙම වැවුමක් ගහන්න ඕනේ. මේකේ මේ විදිහට රවුම මහගත්තානේ. ඊට පස්සේ
පරණ රෙද්දක් අරගෙන මෙතන අඟල් 4මාරක විතර විශ්කම්බයක් තියෙනවා මේකේ. මේකෙන් මේ අඟල් 4මාරක විතර විශ්කම්බයක් තියෙන ඊට වඩා ඉතින් පොඩි වුණත් කමන්නේ. එතකොට රවුම් ගාන වැඩි වෙනවා. මේ විදිහට මේ රවුම් ඇඳගෙන කපා ගන්න ඕනේ. මේ රවුම් දැන් මේ විදිහට මේ නූල් දූල මැස්මෙන් මෙහෙම රැලි කර ගන්න ඕනේ. මේ විදිහට රැලි කරගෙන ඊට පස්සේ මේකේ මේ පොඩි රෙදි කෑලි ටිකක් කපලා මේක අතර දාන්න ඕනේ. ඊට මේක හොඳට නූල තද වෙන්න මේ නූල් කිපයක් කිරිසරෙන් මහලා මේ ඊට පස්සේ මේ නූල කඩන්න ඕනේ. මේ විදිහට ගොඩක් මහ ගන්න ඕනේ. දැන් මේකේ මෙහෙම මැද ලකුණු කරගෙන මේ විදිහට මැද ලකුණු කරලා මේක වටේ මේ විදිහට මේ ලකුණු කර ගන්න ඕනේ. මේ විදිහට මේ මල් ටික මේ විදිහට ලස්සනට මොස්තරයක් වෙන විදිහට වගේ හදා ගන්න. මේ රවුන්ඩ් ටික මැද ලකුණු කර ගන්න ඕන. තුනමාර විතර වගේ කොටු ගොඩක් කපා ගන්න ඕන. පරණ රෙදි අරගෙන. මේ ත්‍රිකෝණ කොටස් සම්පූර්ණයෙන් වැහෙන්නම මේවා මේ අග ඉඳලා මුලින්ම මෙහෙම අග ඉඳලා මේවා අල්ලන්න ඕනේ මේකට. මේ විදිහට මහන්න ඕනේ. කොහොම මේක සම්පූර්ණ මේක පිරෙන්නම අල්ලන්න ඕනේ. මෙහෙම රවුමට හරි මේ විදිහට හතරස්සටම මේ ඔය වගේ හතරස්සට කපලා මේ වගේ මේ විදිහට නමලා ගත්තත් හරි.
දැන් මේ මහගත්ත මේවා මැදට තියලා අර ඉස්සෙල්ලා ඇඳගත්ත විදිහට අර මැද රවුන්ඩ් ටිකට තියලා මහලා අල්ලන්න ඕනේ. මේවා මේ මැෂින් එකේ අල්ලන්න බැයි නම් අතේ මහන්නත් පුළුවන්. ඔයගොල්ලන් මේවා මේ අතින් අල්ලලා මහන්නත් පුළුවන්. මේ වගේ ඇල්ලිලා නැති වගේ තැන් එහෙම මේ පොඩක් ආයේ මහන්න ඕනේ. මැෂින් එකේ මම ඔක්කොම ඇහුවේ. මේ විදිහට අතින් මහලා ගන්නත් පුළුවන් මේකින් එක. හැබැයි ඉතින් වෙලාව ගොඩක් යනවා එතකොට. මෙහෙම අතින් මහලා ගන්නත් පුළුවන්. රෙදි තියෙන විදිහට මෝස්තරේ වෙනස් කරලා මේ විදිහට මහ ගන්න පුළුවන්.